ප්‍රාර්ථනා පිළිබඳව නියම තොරතුරු ඔබට දැනගන්නට අද දවසේදී අපි අවස්ථාව ලබා දෙන්නට තීරණය කළා. ඉතින් මාධ්‍යවේදී හිතවතුන්ගෙන් මා ඉල්ලා සිටිනවා අපේ ඉන්න ශ්‍රී ලංකා කණ්ඩායමේ කළමනාකාරීත්වය ඒ වගේම අපේ ක්‍රීඩකයන් ඔබට පුළුවන් මේ ලෝක කුසලාන ක්‍රිකට් තරඟාවලියේදී සිදු වුණේ මොනවද කියලා හරියටම දැනගන්න ඕන්ගෙන් අහලා ඒ වගේම මම මෙහිදී සඳහන් කළ යුතුයි මේ මාධ්‍ය සාකච්ඡාවේදී අපි ලෝක කුසලාන ක්‍රිකට් තරඟාවලියට පමණක් අදාළ වූ ප්‍රශ්න අපි අහමු අපේ ජාතික කණ්ඩායම ක්‍රීඩකයන්ගෙන්. ඉතින් බොහොම ස්තුතියි විශේෂයෙන්ම ශ්‍රී ලංකා කණ්ඩායමේ මේ සියලුම සමාජිකයන්ට බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා අද දවසේදී මේ මාධ්‍ය සාකච්ඡාවට අපේ මාධ්‍ය හිතවතුන් හමුවට පැමිණීම සම්බන්ධව. හොඳයි මේ මාධ්‍ය සාකච්ඡාව ආරම්භ කරමින් මා ආරාධනා කර සිටිනවා අපේ මාධ්‍යවේදීන්ගෙන් දැන් ඔබට පුළුවන් ප්‍රශ්න යොමු කරන්න අපේ ඉදිරි පෙළ සිටින අපේ ක්‍රීඩකයන්ගෙන් පුහුණුකරු සහ අනිකුත් කාර්ය මණ්ඩලයෙන්. අපි ආරම්භ කරමු ප්‍රශ්න. සුබදසනක් මම ගවේෂක බස්නායක ටීවී දෙරණෙන් ප්‍රශ්නයක් තියෙනවා මේ දසුන් ශානක ශ්‍රී ලංකා කණ්ඩායමේ නායකයා ලෝක කුසලානේ තරඟ දෙකක් ක්‍රීඩා කරලා ඊට පස්සේ ඉන්ජරි එකක් වුණා කියලා කණ්ඩායමෙන් ඉවත් කරනවා. ඒත් අපි දකිනවා දසුන් ප්‍රැක්ටිස් සෙෂන්ස් වලට සහභාගී වෙලා ඉන්නවා. නායකත්වයේ වෙනසක් කරන්න කියලා කොහෙන් හරි බලපෑමක් ආවද? ඇයි දසුන්ව ආයි ඉදිරි තරඟ වලට දැම්මේ නැත්තේ? මොකක් හරි බලපෑමක් එල්ල වුණාද? මහිල මම ඒ ගැන කතා කරොත් මම දන්නේ එහෙම බලපෑමක් තිබ්බේ නැහැ නායකත්වයෙන් අයින් කරන්න කියලා. දසුන්ට ආබාධයකට ලක් වුණා. ඒක අපි වෛද්‍ය උපදෙස් අනුව තමයි ක්‍රියා කරේ. ඉතින් යාගේ පාදේ ටැග් එකක් තිබ්බා. ඒ කියන්නේ ඒකට සුමාන 2ක් හෝ 3ක කාලයක් යනවා කියලා තමයි අපිට වෛද්‍ය උපදෙස් ලැබුණේ. ඉතින් ඒ අනුව තමයි අපිට අපේ කණ්ඩායමේ සංයුතිය අපි හදලා තිබ්බේ දසුන් එක්ක. නම්බර 7 ඕල් රවුන්ඩර්ත් එක්ක. ඉතින් අපිට ඒ අනුව දසුන්ව 15 සංචිතයෙන් එළියට දාලා චාමිකව ගේන්න උනා. මොකද චාමික හිටියේ නැහැ 15 ඒ තුන්වෙනියව ක්‍රීඩකයව අපිට ගේන්න උනා. මොකද නැත්තම් අපිට අර සංයුතිය හදාගන්න බෑ ඒ තරඟ වලට යන්න. ඉතින් ඒ අනුව තමයි ඒ තීරණය ගත්තේ. දසුන් කණ්ඩායමත් එක්ක අපි තියාගත්තේ ඔහු හොඳ වුණොත්. මොකද අපිට කණ්ඩායමේ අපි දැක්ක දෙයක් තමයි අපිට ආබාධ ගොඩකට ලක් වුණා. ඉතින් ඒ අවස්ථාවකදී දසුන් ආයිත් හොඳ වුණොත් අපිට ඔහුව නැවත ආදේශ කිරීමේ හැකියාවක් තියෙනවා. ඔහු කණ්ඩායමත් එක්ක පුහුණු වීම වල නිරත වුණොත්. ඒ අනුව තමයි අපි ඒ තීරණය ගත්තේ. ඔහු පුහුණු වීම කරද්දී ඒකේ process එකක් තියෙනවා. දුවන්න පටන් ගන්න කවද්ද හිමීට දුවන එක ඊට පස්සේ එන්න ඉන්ටෙන්සිටි එක වැඩි කරලා ට්‍රේන් කරන එක. ඒ අනුව තමයි ඔහු මේ වුණේ. මම දන්නේ දවස් 10ක් වගේ 12ක් වගේ යද්දී ඔහු පූර්ණ සුවය ලැබුවා. පන්දු යවන්න පටන් ගත්තා. ඉතින් අපි ඔහුව මොකද අපිට ට්‍රැවලින් රිසර්ච්ලා දෙන්නේ හිටියේ. ඒ අනුව ඔවුනුත් දිගටම අපිත් එක්ක පුහුණු වීම වලට ගියා. ඒ වගේම පුහුණු වීම කටයුතු වල යෙදුණා. මොකද හදිස්සියේ කාට හරි ආබාධයක් ඇති වුණොත් ඔවුන් ඇවිල්ලා එකපාරට සෙල්ලම් කරන්න ඕන හින්දා. ඉතින් ඒ අනුව තමයි අපි දසුන්ව තියාගත්තේ. නැතුව මේ වෙන අරමුණක් තිබ්බේ නැහැ. මොකද අපි බලන්නේ කණ්ඩායමේ ඉන්න හැමම ක්‍රීඩකයාම ඒ අනුව ඒකට යොදා ගන්න. අපි දැක්කා මම අසංකතපතු ලයිව් 24 මාධ්‍ය ආයතනයෙන් අපි දැක්කා ඉන්දියන් ටීම් එක එක්ක ක්‍රීඩා කරද්දී ලකුණු 55කට අවසනාවන්ත ලෙස දෙවි යනවා. ඔබතුමාලාට යම්කිසි තර්ජනයක් තිබුණාද ඉන්දියන් ටීම් එකෙන්? එහෙම නැත්නම් ලකුණු මට්ටම සීමා කරන්න කියලා පාලන අධිකාරීන් කියලා තිබුණාද? නැත්නම් ජයග්‍රහණය ඉන්දියන් ටීම් එකට දෙන්න අවශ්‍යතාවයක් ඔබතුමාලාට තිබුණාද? ඒ අවාසනාවන්ත විදියට අවාසනාවන්ත ලෙස ඇයි ක්‍රීඩා කරේ ඔබතුමාලා? රට වෙනුවෙන් ක්‍රීඩා කිරීමක් කිසිසේත් අපිට දක්නන්න ලැබුණ නැහැනේ. මැනේජර් මම හිතන්නේ ඒක අපේ ප්ලේයර්ස්ලා තමයි කතා කරලා කියන්න ඕනි. නමුත් මං කලමනාකරු හැටියට මට කියන්න පුළුවන් අපිට එහෙම කිසිසේත් බලපෑමක් හරි මොකක් හරි පිටතින් මේකක් තිබුණේ නැහැ. මං හිතන්නේ අපේ මේ කැප්ටන් කරේ
මේ නායක කුසල් ඒගොල්ලොට කියන්න පුළුවන් මං හිතන්නේ ඒ බෝලෙන් ඒ රැට දෝලනේ වුණා හුඟක් ඒකේ මේවා උඩ තමයි මං හිතන්නේ අපේ ප්ලේයර්ස්ලා ටිකක් අපහසුවටපත් උනේ මං හිතන්නේ ඇත්තටම එදා තරඟයේදී අපිට කතාරත් ඉන්දියාත් එක්ක එහෙම බලපෑම කිසි දෙයක් තිබ්බේ නැහැ. ඉතින් අපි තරඟ කරද්දී බලන්නේ රට වෙනුවෙන් හැම වෙලාවෙම සෙල්ලම් කරන්න. ඉතින් අවාසනාවකට අපි දෙවිනට බැට් කරද්දී කලිමේ මැනේජර් කිව්වා වගේ අපේ විකට් එක හැසුණු විදිය පොඩ්ඩක් වෙනස් වුණා. ඉතින් මම හිතන්නේ ඒක නිසා තමයි අපිට හැම ප්ලේයර් එකකම තමන්ගේ සුපුරුදු පාරවලට යන්න බැරි වුණේ. ඉතින් අනිත් එක ඒගොල්ලන් අපි විතරක් නෙමෙයි තව ටීම් කිහිපයක් දෙක තුනක් අඩු ලකුණු ප්‍රමාණයට අවුට් වුණා ඉන්දියාත් එක්ක සෙල්ලම් කරද්දී. ඉතින් හැමෝම දන්නවා මේ වෙලාවේ ඉන්දියන් ටීම් එක ඉන්න තත්ත්වය මොකද්ද කියලා. ඒ කියන්නේ වර්ල්ඩ් එකේ බෝලින් පැත්ත ගත්තත් බැටින් පැත්ත ගත්තත් ඒගොල්ලන් නම්බර් 1 ඉන්න සයිඩ් එක. ඉතින් අපි විතරක් නෙමෙයි ඒකට මුහුණ දුන්න පුළුවන් උනේ තව තරඟ කිහිප මේ කණ්ඩායම් කිහිපයකට ඒ දේ වුණා. ඉතින් අපි හැමෙස්සෙම බලන්නේ ටීම් එකක් විදිහට මොන ටීම් එකත් එක්ක සෙල්ලම් කරත් රට වෙනුවෙන් සෙල්ලම් කරන්න ටීම් වර්ක් එක තියාගෙන සෙල්ලම් කරන්න කිසිම තරඟයක් අපි පරදින බලන් සෙල්ලම් කරේ නැහැ. ඉතින් කුෂාල් සමාවෙන්න දැන් එතන හේතුව තමයි වෙන ටීම් වල ඔය ප්‍රශ්න තිබුණේ නැහැ. ඉන්දියන් ටීම් එකත් එක්ක ප්ලේ කරද්දිම තමයි ඔය ප්‍රශ්නේ තිබ්බේ. මට ලංකාවේදී ලකුණු 50කට අවුට් වුණා. එහෙදි 55කට අවුට් වුණා. දැන් ඔක අඩුම ගාන 100කටවත් එහා පැත්තේ ගියා නම් ඔය ප්‍රශ්නේ එන්නේ නැහැ. ඔය ප්‍රශ්නේ තමයි දැන් මේ ජාත්‍යන්තර ප්‍රශ්නයක් බවට පත් උනේ. දැන් ඔබතුමාලා ලකුණු 55කට අවුට් වෙච්ච එක තමයි අද වෙනකොට මේ ක්‍රීඩාවේ දැවෙන ප්‍රශ්නයක් බවට පත් උනේ. නමුත් ඔබතුමාලා ලකුණු 100ට එහා පැත්තවත් ප්ලේ කරලා තිබුණා නම් අද ICC එකෙත් අපි ඉන්නවා. ඒක පිළිගන්නව නේද? ඔව් ඇත්තටම ඒක ගැන ගොඩක් කනගාටුයි. ඉතින් මං කියන්නේ අපි හිතලා යන්නේ නැහැ මැච් එකට අපි මේ ගන්න සෙල්ලම් කරන්න කියලා. ඉතින් අපි උඩරින් බලන්නේ කොහොමද ලකුණු අතරට එන්නේ කියන එක. ඉතින් මම එතන අතන ඉස්සෙල්ලා මෙන්ෂන් කරේ අපි ඒ ඉන්දියාවත් එක්ක විතරක් කියන එක නෙමෙයි ඉන්දියාත් එක්ක සෙල්ලම් කරලා අනිත් කණ්ඩායම සවුත් ආෆ්‍රිකා වුණත් ලකුණු 80ට ඕල් අවුට් වුණා. මම ඒක තමයි එතන පැහැදිලි කරන්න ගියේ. ඉතින් මං කියන්නේ ඉන්දියන් කණ්ඩායම අනිත් කණ්ඩායම එක්ක බලද්දී ලොකු ගැප් එකක් තියෙනවා. ඒගොල්ලන්ගේ රටේ සෙල්ලම් කරන්නේ ඒගොල්ලන් බෝලිං යුනිට් එකයි බැටිං යුනිට් එක සෑහෙන්න මේ වෙලාවේ උඩ ඉන්න කණ්ඩායමක්. ඉතින් මම ඒක එතන මෙන්ෂන් කරන්න ගියේ මේ වෙන කණ්ඩායමක් කියන එක නෙමෙයි. ඉතින් ඒෂියා කප් එකේ වුණෙත් අපිට මෙහෙදී අපි ඇත්තටම වර්ල්ඩ් කප් එක වුණා වගේම තමයි අපිට ඒ දේ වුණේ. අපි ඒක පිළිගන්නවා අපේ අතින් වැරදක් වුණා. මොකද එක ටීම් එකක් එක්ක දෙපාරක් ඒ වගේ වෙන්න බෑ. ඉතින් ඇත්තටම අපි දන්නවා අපේ මොකක්ද අඩුපාඩු කියන එක. ඉතින් අපි මං හැමතිස්සෙම කියන්න කැමති අපි හිතලා යන්නේ නැහැ ලකුණු 50ට අවුට් වෙනවා 100ක් ගහනවාද 200ක් ගහනවා කියන එක කරන්න බෑ ක්‍රිකට් එකේ කවුරු මොනවා කිව්වත්. ඉතින් අපේ ටීම් එකක් විදිහට මම නායකයෙක් විදිහට එතන වරදක් දකිනවා. ඉතින් මම බලන්නේ ඉස්සරහට ඉන්දියාවේ ශ්‍රී ලංකාවේදී කොහොමද හොඳින් ශ්‍රී ලංකන් කියන එක. Madhushka Balasuriya Cricket Info. Two-part question. First one, actually both could be to Mahela or Chris. There's going to be a lot of conversation about what led to the failings and whatnot. What I want to know is the learnings from this tournament. Obviously, you saw numerous 400-plus scores. You saw a lot of fast bowlers doing really well in the first 10 overs and the importance of that power play period. I just want to know, for this team, there seem to be a lot of areas where the players just couldn't, like, you know, getting past 350, getting close to that 400 mark regularly in one-day cricket. It seemed like the team wasn't capable of getting there. I just want to know the learnings that you all as a team have had watching some of this really high-level cricket. And, just the second question is, in terms of, more along in lines of the defeat and all that, I think apart from the India game, I think it was the Afghanistan game where there seemed to be a slight shift in thinking where we went from having Kusal Janipera opening to Dimuth Karanatha opening, which is a very different style of player, you know, in terms of strike rate, in terms of how they approach the opening 10 overs. So I just want to know what was the thought process in the team in terms of intent as the tournament progressed. Madhushka, I'll get Chris to start and then I'll come along afterwards. Is that okay? Hi, so I'll start with obviously the learnings, some of the things that we can take away from this competition. I think, yes, you've hit a couple of things, I'll hit the nail on the head with a few things there. From a batting perspective, we have to learn to put big scores on the board. If we look, we need to convert more. We get good starts, we need to convert more of those starts into big hundreds, like we've seen various people do throughout this tournament on the other sides. We need to create big partnerships that will then allow us to go on
to score those big scores. And that's all part of our learning as a group, and certainly something we have to work on. I think from a bowling perspective, in the power play, certainly Dilly was a shining light there for us. So I'd like to highlight him there with a new ball. But there are still, again, learnings for us. There's consistency with building pressure at both ends. The ability to take wickets in the middle phase, which will then help us at the death. And obviously just building on skills. So in general, we need to build on the skill set and the ability to build pressure through those 50 overs. And then from a fielding perspective, we need to obviously hold on to more chances. Now, I think had we have held chances, things would have looked slightly different during this tournament. But what I would like to say is that no one means to drop catches, and it's not through lack of hard work. Speaking for myself, I think, obviously, I'm disappointed with how things have gone, having worked so hard with these players and the players having worked so hard to come through the qualifiers to get to where we are. We all want to put our best foot forward. The players have worked extremely hard to do that on the things that we've spoken about, but yet we have to accept there is still much work to be done. So it's, for me, the main question now is how do we put these things right? We need a very good debrief. We need to sit down and dissect everything that's happened. Make a plan going forward, really, for the next cycle. And that's the exciting thing for me. And the one thing that's made me more determined than ever to bring success to SLC is to make sure that we provide an opportunity for these guys to grow and learn. And then come the next World Cup and the T20 World Cup that's coming up, we can obviously go out there and compete and win, which is what we want to do. We're all very proud to wear the Sri Lanka badge on our chest. So that's, for me, that's the thing that we must do now. But yeah, plenty of learnings. Some of them I've just touched on there. Mahela? Yeah, I think just to cover a few things, specifically on the learnings, we knew that when we went to India, when we saw the wickets, how they were behaving, that we had to play at a very high tempo, which we discussed with the batsmen, something that they were not used to, particularly leading up to the World Cup, because the surfaces we were playing did not allow us to do that, and most of the surfaces that we play in Sri Lanka, because it's a question of us understanding what our skill set is, how are we going to win, our strengths. Domestic cricket is being played on slowish wickets, so the batsman will not trust their shot selection on good wickets because they're not used to that. So it was a challenge against high quality bowling units in the World Cup. So this was a discussion, and we gave them the freedom to go out and play that high tempo. I thought the first two games they executed really well. Unfortunately, for me, the biggest game for us, momentum-wise, was the Pakistan game, where we got 340 and we could not defend that. I think if we were able to defend that, things probably would have been much different with the confidence in a tournament like that. Yes, we had a bowling unit that we planned building up to, but unfortunately we couldn't take those 5 bowlers. Unfortunately, those 5 bowlers hadn't played for us together in one single tournament for 16 months. And these are learnings. How do we keep our best players on the park? That's something that individually as players, they need to be much more disciplined in their fitness and how they go about doing that. As a unit with skill set, they know that where they are. I think somebody started saying that there's a lot of expectations. I think we have to be realistic about our expectations. Going into this World Cup, we played the qualifiers to get to the World Cup. We knew we were the 2 bottom teams in that pile. And that showed in our performances throughout 2 years. We played, I think, 35 games in the last 16 months, ODI cricket. We have a very good record. Being 20% win percentage, we were up to more than 50. We won 25 games, lost 13 games. That was our record. So we are heading in the right direction. But at the same time, as skill-wise compared to other teams, we need to improve. I think the boys knows that. They've been honest in their conversations during the World Cup. Bowling-wise, we need to be much more consistent. Batting-wise, we need to be much more consistent. For me, the biggest concern is our fielding. Our intensity on the field, we dropped 16 catches, which is the highest in the competition. When you're going with a depleted bowling unit, I think us on the field has to have no mistakes. And that's something with concentration. There's nothing to say they work hard. They work really hard in their fielding, in practices, doing everything that they need to do. But on the field,
the anticipation and execution, we do lack. That comes with experience. We knew that when we set this team up 2 years ago with the selectors and the decision was taken, we're going into this 50-over World Cup with less experience. I mean, usually, for us to compete at the highest level, you need a higher group of players with 150, 200 plus games. That would have been a different story. But we didn't have that. So it is an investment for the future. And that we all knew when we made that call. And we were working towards that. The T20 World Cups we had, I thought the skill set allowed us to compete, and we did really well in those World Cups. We won an Asia Cup playing T20 cricket, and we got to the finals in the 50 over. That was a good high point for us. So the thing is, it's a process that we have to trust, and it's a process that we have to be patient with, because this is a skillful group. Most of the guys are in their early 20s or mid 20s. That means they're going to be a force to reckon with going forward. The expectations, I understand. I think the fans, the cricket fans, Sri Lankan fans, they all know that when we go for a World Cup, we're going to do well, we're going to perform well. But that expectations has to be realistic, and along with the plans. I think people jumping and shouting and screaming has to realize what is modern day cricket is and how are we going to compete going forward. And the plans have been set, but we just need to be patient and work harder in areas where we need to improve. I think Chris touched on some of the areas. For me, the biggest thing is the fitness. What I notice over the course of a tournament like this, because of our fitness, the fatigue got into us and the performance died down. From first game towards the last game, we saw guys making a lot more mistakes. That happens with mental and physical fatigue. The execution and the concentration lacks is because of that. And that's something that we've spoken about. So there are areas we know we need to improve going forward. Our domestic cricket, the skill set, the standard needs to improve, the fitness needs to improve. There's no hiding behind that. And we all, as part of a management group, trying to get this project the right track, understand that, and we take full responsibility for that. There's no hiding behind any closed doors. We've openly had conversations with the boys. They know what they need to do and how they need to improve. And us as coaches and advisors and doing all this, we take full responsibility. But it is a process that we all have to trust and be patient. And hopefully one day, 3 years, 4 years down the line, when we see the success, we all can humbly be satisfied that what we put in place has worked. Just to add a little bit more to what Mahela has said, though, which is absolutely correct. It's not just a case of one thing that we need to pull together. It's a group of things that need to come together all at the same time, and that's why from now on we need to do a good debrief that I spoke about and pull everything together. Look at each area. How do we bring that together? How do we make it work together? So integrated practice. I think expectations is a big one. We have to remember that we're not the only team going on from a World Cup disappointed. There are many teams going home disappointed. Realistically, only one team can win. And there are much higher ranked teams than us at this moment in time that will be asking exactly the same questions as we are. The important thing is, what do we learn from this? How do we learn from it? And how do we put that right? And that's what we have to do in the next phase. මහිලයේ මම ක්‍රික් විදු පහුගිය අවුරුදු 4ක කාලය පුරා ශ්‍රී ලංකාව ක්‍රීඩා කරන හැම අන්තර්ජාතික තරගයක්ම මම ප්‍රී ඇනලිසිස් එකක් සහ පෝස්ට් ඇනලිසිස් එකක් කරනවා. ඒ වගේම මේක ප්‍රේක්ෂකයන්ට දැනගන්න සලස්වනවා. එතකොට අපි දැක්ක පහුගිය කාලය පුරා අපි පහුගිය අවුරුදු දෙකක කාලය ගත්තොත් අපේ ක්‍රිකට් පහළ තැනක ඉඳලා ටික ටික ඉම්ප්‍රූව් වෙගෙන ආවා. එතකොට අපි විශ්වාස කරපු දෙයක් තමයි අපේ ප්‍රේක්ෂකයෝ විශ්වාස කරපු දෙයක් තමයි අපිට අඩුම තරමේ මේකේ මුල හතරට එන්න බැරි වුණත් 5-6 තැන්වල අපි මේ තරඟාවලිය ඉවර කරයි කියන එක. හැබැයි අපිට තරඟාවලියේ අවසානයේදී මුල 8ට එන්න බැරි වුණා. අපිට චැම්පියන්ස් ට්‍රෝෆි එකක් නැති වුණා. අපි දැන් වර්තමානයේදී ඉස්සර ක්‍රිකට් නෙමෙයි අපි ස්මාර්ට් ක්‍රිකට් එකක් ගැන කතා කරන්නේ. එතකොට අපි ගොඩක් දේවල් කන්සිඩර් කරනවා. වෙදර් එක, ඊට පස්සේ මේ පිච් වල කන්ඩිෂන්ස්, ඊට පස්සේ අපි ගත්තොත් අපිට ඊළඟට යන්න තියෙන තරඟවල ගෝල් එක, මේ දේවල් ගැන බැලුවොත් අපි අන්තිම තරඟය ගත්තොත් අපි ඒ තරඟයේ තව ලකුණු 30ක් 40ක් ගහලා නවසීලන්තේ තව ඕවර් 5ක් 6ක් පස්සට ඇද්දානම් අපි චැම්පියන්ස් ට්‍රෝෆි එකට සුදුසුකම් ලබනවා.
එතකොට මට තියෙන ප්‍රශ්නේ දැන් මේ තරඟාවලියේ පුරාම ගහපු මැච් වලින් තව ලකුණු 30ක් අපිට එකතු වෙලා තිබ්බනම් අපි චැම්පියන්ස් ට්‍රෝෆි එකේ ඉන්නවා. ඇයි අපිට ඒ තැනට යන්න බැරි වුණේ? මොකද අපි දැක්කා ඇෆ්ගනිස්තාන් කණ්ඩායම ලොකු ස්පිරිට් එකකින් ඒගොල්ලෝ සෙල්ලම් කරා. නෙදර්ලන්ත කණ්ඩායම අපිත් ඒ තැන හිටියා මේ තරඟාවලියට එන්න කලින්. හැබැයි අපිට ඇයි මෙතනදී ඒක බැරි වුණේ කියන ප්‍රශ්නේ සහ දෙවෙනි ප්‍රශ්නේ තමයි වන්කඩේ මැච් එක. වන්කඩේ ක්‍රීඩාංගණයේ මම හිතන්නේ මහේලය තරම් ඒ ක්‍රීඩාංගණය ගැන දන්න වෙන කෙනෙක් නැහැ මේ කණ්ඩායම ඇතුලේ. දකුණු අප්‍රිකාව ඒ තරඟයට කලින් ක්‍රීඩා කරපු තරඟ දෙකේම වුන් ලකුණු 380 පන්නලා ගැහුවා පළවෙනියට බැට් කරලා. හැබැයි අපිට ඔස් දිනලා බෝල් කරන්න තීරණය කළා. ඒක ඇයි කියන කාරණයත් අපි ඇයි මේ පසුබෑමට ලක් වුණේ කියන කාරණේ. මොකද ප්‍රේක්ෂකයෝ ලොකු බලාපොරොත්තුවක් තියාගෙන හිටියා. ඒගොල්ලෝ ගොඩක් ඩිසපොයින්ට් වෙලා ඉන්නවා මේ අවසන් තරඟ කීපේ ක්‍රීඩා කරපු විදිහත් එක්ක. පළවෙනි ප්‍රශ්නට උත්තර දෙන්නවා නම් මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඉංග්‍රීසියෙන් අපි කනගාටු වෙනවා අපි කොහොමද මේ තරඟාවලිය නිම කරේ කියලා. මම හිතන්නේ මම පෞද්ගලිකව මගේ බලාපොරොත්තු තිබෙත් අපිට නම්බර 6 7 වගේ ඉවර කරන්න පුළුවන් කියන එක. අපිට තරඟ කීපයක් තිබ්බ අපිට ජයග්‍රහණය කරන්න තිබ්බ තරඟ අපි පෙරදුනා. ඒ ඇවිල්ලා කුසලතාවල දුර්වලකම් හින්දා ක්‍රීඩකයන්ගේ ඒ වගේම අපිට ඔය ලකුණු 30 අපිට මේ නිව්සීලන්ත මැච් එකෙන් නෙමෙයි අපිට අනිත් මැචස් ගොඩකින් අපිට හොයා ගන්න තිබ්බා. ඕස්ට්‍රේලියානු මැච් එකේ අපි හිටපු තත්ත්වය අනුව අපි හොඳට ඉවර කරේ නැහැ බැට් කරලා. ඇෆ්ගනිස්තාන් මැච් එකෙත් එහෙමයි. එහෙම බැලුවහම අපිට ඒ ලකුණු 30 ගොඩක් තැන් වලින් හොයන්න තිබ්බා. නමුත් වැදගත් වෙන්නේ ඇයි අපිට ඒ තැනට එන්න බැරි? ඇයි මේ මානසිකත්වය නැත්තේ කියන එක. මම අර ඉස්සෙල්ලා සඳහන් කරා වගේ අපිට දුර්වලකම් තියෙනවා. කණ්ඩායමේ අත්දැකීම් අනුව දුර්වලකම් තියෙනවා. ඒ වගේම ක්‍රීඩකයන්ගෙන් වෙන වැරදි තියෙනවා මැදදී. මම හිතන්නේ මේ ක්‍රීඩකයෝ හැමෝම මේ දේ ගැන දන්නවා. නොදැන නෙමෙයි. නමුත් මේක තමයි අපිට ඉන්න හොඳම කුසලතා පිරි කණ්ඩායම. ඒ කණ්ඩායම තමයි අපි ආයෝජනය කරලා තියෙන්නේ ඉස්සරහට. උන් ඒ අනුව තමයි ඉදිරියට ඇවිල්ලා තියෙන්නේ. ඔබ කිව්වා වගේ අන්තිම මාස 16 අපිට පේනවා උන් ඉදිරියට ඇවිල්ලා තියෙන එක. නමුත් ගොඩක් තියෙනවා දේවල් අපිට හදාගන්න. ඒ වැරදි හදාගන්නම ඕනේ අපිට මේ ජාත්‍යන්තරයේ මේ අනිත් කණ්ඩායම් එක්ක සෙල්ලම් කරද්දී. අපි ඒක දැකපු දෙයක්. ඒ කියන්නේ පන්දු යවන අංශයෙන් විශේෂයෙන්ම අපිට මීට වඩා පාලනයක් තියෙන්න ඕනේ. අපේ කුසලතාවයන් මීට වඩා වර්ධනය වෙන්න ඕනේ. පිටිකරන අංශයෙන්ුත් ක්‍රීඩකයන් ලකුණු 30 40 අරන් ගොඩක් දැවී ගියා. උන්ට අනිත් කණ්ඩායම් වල ක්‍රීඩකයෝ ඒ ස්ථානයට ආවහම උන් ලොකු ලකුණු ප්‍රමාණයන් වලට යනවා. ඒ ටෙම්පෝ එක ඒ අන්ඩර්ස්ටෑන්ඩින් එක ඒගොල්ලන්ට තියෙන්න ඕනේ. ඉතින් ඒක තියෙනනම් ඒගොල්ලෝ තව තරඟ ක්‍රීඩා කරද්දී තමයි ඒක එන්නේ. අපිට ප්ලෑන්ස් තියෙනවා අපි කතා කරලා තියෙන මේ ප්ලෑන්ස් මම හිතන්නේ මම ක්‍රිකට් ආයතනෙිනුත් කලින් ඉල්ලුවා අපිට ස්පෝර්ට්ස් සයිකොලොජිස්ට් කෙනෙක් ඕනේ කියලා. මොකද සමහරක් දේවල් අපිට පුහුණු අංශයෙන් නෙමෙයි මානසික අංශයෙන්ුත් අපිට ඒ දැනුම අවශ්‍යයි. සමහර ක්‍රීඩකයන්ට තියෙන පෞද්ගලික දේවල් කතා කරන්න ඒ පරිණත භාවය ඇති කරන්න ඒ දේ අවශ්‍ය දේවල් අලුත් ක්‍රිකට් එකත් එක්ක. ඉතින් ක්‍රිකට් පුහුණුකරුවන් විදියට උපදේශකවරුන් විදියට අපිට තියෙනවා ප්ලෑන් එකක් අපි මෙන්න මේමයි මේගොල්ලන්ව හදන්නේ කියන එක. දැන් ඔබ කරුණු දැක්කුවා හරි ලේසි කියන්න මේ ක්‍රීඩකයා හොඳට කරා මේ ක්‍රීඩකයා හොඳට කරා මේ කණ්ඩායමේ ක්‍රීඩකයා හොඳට කරා කියලා තරඟාවලියේ තරඟ 9ක් තරඟ 54ක් ගියන් පස්සේ ඒක අපිට කියන්න පුළුවන්. මම ඔබෙන් මේ ප්‍රශ්නේ අහුවනම් තරඟාවලිය පටන් ගන්න ඉස්සෙල්ලා මොන ක්‍රීඩකයන්ද හොඳට කරන්න කියලා ඒ නම් ටික මං හිතන්නේ නැහැ ඔබෙන් එයි කියලා. ඒක මම ඉවර කරන්න දෙන්න. ඉතින් හරි ලේසි අපිට තරඟාවලියක් නිම වුණාම එහෙම කතා කරන්න. එහෙම නෙමෙයි අපි සාමාන්‍යයෙන් තරඟ සැලැස්මක් ඇති කරන්න. අපි ඇති කරන්න අපේ ක්‍රීඩකයන්ගේ කුසලතාවය අනුව ඒ තනතිරු ඒවා හැසිරෙන විදිය අනුවයි ප්‍රතිවිරුද්ධ කණ්ඩායමේ කුසලතාවයන් අනුව තමයි අපි තරඟාවලියකට හරි තරඟයකට හරි සැලැස්මක් කරන්නේ. ඒක කරද්දී අපිට පේන දෙයක් තමයි අපේ ක්‍රීඩකයන්ගේ කුසලතාවන් වල දුර්වලකම් තියෙනවා. ඒකට අපිට අවශ්‍ය කරන විදියට තරඟ සැලසුම් කරන්න ටිකක් අමාරුයි. තරඟාවලිය පුරාම දැක්ක දෙයක්. ඉතින් අපිට පුළුවන් විදියට තමයි මේ දේ ප්ලෑන් කරලා අපි එක්සිකියුට් කරන්න හැදුවේ.
එතන දුර්වලකම් තියෙනවා. මම පිළිගන්නවා. එතනදී අපි බලන්නේ අපි කොහොමද තරංගයක් ජයග්‍රහණය කරන්නේ. මොකද ඔබ වගේ අර අන්තිම ලකුණු 30 හොයන එක නෙමෙයි ප්‍රශ්නේ තියෙන්නේ. අපි ඇයි මේ තරංගාවලිය මේ විදිහට මුහුණ දුන්නේ කියන එක. අපි කොහොමද දියුණු වෙන්නේ කියන එක. එතනට අපිට එන්න පුළුවන්. ඒක අපි දන්නවා කොහොමද එන්නේ කියන එකත් එතනට එන්න පුළුවන්. ඔයාගේ දෙවෙනි ප්‍රශ්නෙට උත්තර දෙනවා නම් පංකඩ එකේ පළවෙනි මැචස් දෙක ගහද්දී ඒ විකට් වල එතන ඩිව් එකක් තිබ්බේ නෑ රැට. අපි ගැහුවේ ටිකක් පහුවෙලා. අපේ තරඟයේ තිබ්බේ මම දැන් පස්වෙනි තරඟාවලිය වංකඩ එකේ ගහපු හතරවෙනි තරඟය. අපි යනකොට අපි පුහුණුවීම් කරද්දී ඩිව් එක එන්න පටන් අරන් තිබ්බේ ගොඩක් තනතිරු වල. ඒ කියන්නේ ඩෙල්ලි වල ඩිව් එක එන්න ගත්තා. අපි ඉතිසල පුණේ වල ශ්‍රී ලංකා ළඟ විකට් එක දැක්කහම අපි හිතුවා මේකේ බැට් කරන්න ඕනේ. ඒ chance එක ගන්න ඕනේ කියන එක. නමුත් අපි තරඟයට ගියාම උදේ මොකද හීට් එකත් එක්ක ඒගොල්ලෝ වතුර දාලා තිබ්බේ. වතුර මේ වෙලාව තිබ්බේ නැහැ. ඩැම්ප්නස් එකක් තිබ්බ විකට් එකේ. ඒතකොට අපිට ප්‍රශ්නයක් එනවා. අපි දැන් කෙත්තාරාමෙත් මෙහි ටැකි විකට් එක ඩැම්ප්නස් විකට් එක බැට් කරලා තමයි අපි උදේ කඩලු ගිහිල්ලා අපි තරඟෙන් එළියට ගියා. ඒ කියන්නේ පැය 3ක් ඇතුළත අපි මැච් එක ඉවරයි. ඒතකොට අපිට තිබ්බ ඉන්දියාවත් එදා ශ්‍රී ලංකාව කරන්නේ 6යි 5යි කොම්බිනේෂන් එකක් ඕල් රවුන්ඩර් කෙනෙක් එක්ක අපිට chance එකක් ගන්න පුළුවන්. ඒගොල්ලන්ගේ අපි ඉස්සෙල්ලා පන්දියවල ඩෑම් විකට් එකේ අපිට කඩලු 3-4ක් ගත්තොත් අපිට ඉන්දියාව අඩු ලකුණු තත්ත්වයකට තියන්න පුළුවන්. හැබැයි අපිට ප්‍රශ්නයක් තියෙනවා අන්ඩර්ලයිට්ස් පළවෙනි ඕවර් 10 අපි ශ්‍රී ලංකාව කරන්න ඕනේ හොඳට. ඊට පස්සේ ඩිව් එක ආවම පස්සේ බෝල් එක මුකුත් වෙන්නේ නැහැ ලේසි බැට් කරන්න. ඒතර අඩු ලකුණු සංඛ්‍යාවට තිබ්බනම් ඒ දේ වෙනවා. තරඟේ ඔයගොල්ලෝ හොඳට බැලුවා නම් අපි දෙවනි පන්දුවේ විකට් එකක් ගත්තා. ඊට පස්සේ අපේ අතින් උඩ පන්දු දෙකක් ගිලිහි ගියා. ඒ උඩ පන්දු දෙක ගත්තා නම් ඒත් බෝලේ දෝලණය වුණා. පන්දු ඕවර් 10ක් 12ක් යනකම් ඕන් නේට් එක බේරුණා. මම දැන් කුසල්ට කැච් එකක් ඉන්සයිඩ් කැච් එකක් කෝලිගේ තව එකක් මග වැටුණා. එහෙම අපිට ලේසි කියන්නේ මේක උනා නම් කියන එක. නමුත් අපි හිතපු විදිය උගලන්ට පැහැදිලි කරනවා නම් ඒකයි අපි හිතුවේ. අපිට ඉන්දියාව 250කට තිබ්බනම් අපි අර ඕවර් 10 හොඳට සෙල්ලම් කරා නම් අපිට ඩිව් එකත් එක්ක චේස් කරන්න තිබ්බා. මොකද අපි දැක්ක ඕස්ට්‍රේලියාවත් 290ක් චේස් කරා විකට් 7ක් ගිහිල්ලා තියෙද්දිත් මොකද ඩිව් එක ආවන් පස්සේ ඇෆ්ගන් බෝලර්ස්ලටත් ස්පිනර්ස්ලටත් එච්චර මේකක් තිබ්බේ නැහැ වංකඩේ විකට් එකේ. ඉතින් ක්‍රිකට් අපි හිතන විදිහයි අපි මේ සැලැස්මවල් හදන්නේ අපේ දක්ෂතාවයට අනුව. අපි දැක්ක දෙයක් තමයි අපි මේ සංචිතය අපේ කණ්ඩායමක් විදිහට ගත්තාම අපේ පිටිකරන අංශය තමයි ස්ට්‍රොං. මොකද අපිට හිටිය බෝලර්ස්ලා ඉන්ජර් වෙලා තිබෙන්න අපිට ඒ තත්ත්වෙ තිබෙන්නේ නැහැ. ඒතර අපි හැමදෙස්සෙම බැලුවා අපිට චේස් කරලා දිනන්න පුළුවන් නම් ඩිව් එකත් එක්ක ඒක තමයි අපේ ස්ට්‍රොං පොයින්ට් එක කියන එක. අපි දිනපු මැච් දෙකත් අපි චේස් කරලා දින්නේ. ඒකෙත් අපි එංගලන්තෙත් එක්ක අපිට ලොකු තීරණයක් ගන්න උනා බැංගලෝර වල. අපි හිටියේ චේස් කරන්න. ඒගොල්ලෝ ටොස් එක දෙන්නලා ඒගොල්ලෝ බැට් කරා. හොඳ විකට් එක. නමුත් අපි chance එකක් ගත්තා. මොකද අපි දන්නවා ඩිව් එක පොඩ්ඩක් එනවා. රැට ඒත් බෝලේ දෝලණය වෙනවා. අපි ඒගොල්ලන්ගේ බැටින් ලයින් අප් එක අන්ඩර් ප්‍රෙෂර් දාන්න ඕනේ කියන එකෙන් තමයි අපි හිටියේ මුලින්. මොකද ඒගොල්ලෝ ෆේල් වෙලා ආපු හින්දා. ඒ අනුව අපි තීරණයක් ගත්තා. ඒක අනිත් පැත්තට ගියා නම් මම හිතනවා අපිට ලොකු ප්‍රශ්න කොටකට ආයෙත් මුහුණ දෙන්න වෙනවා කියන එක. නමුත් අපි සාමාන්‍යයෙන් ක්‍රිකට් ගැන කතා කරලා ඒ අනුව තමයි අපි අනිත් සැලැස්මවල් හදන්නේ. අපේ කණ්ඩායමේ දක්ෂතාවය අනුව උන්ගේ කුසලතාවයන් අනුව තමයි ඒක හදන්නේ. ඉතින් හරි ලේසි ගොඩක් අයට කතා කරන්න ඊට පස්සේ. නමුත් අපි වග කියන්න ඕනේ අපි ඒ ගත්තපු තීරණ වලට අපි පැහැදිලි කරෙමක් කරා. මම හිතන්නේ ඒකේ වැරද්දක් තියෙනවා නම් ඒ වගකීමත් ගන්න කැමතියි. මහේල දැන් ඔබ කියන විදිහට ටීම් එකේ අඩුපාඩු තිබුණා කියනවා. ටීම් එකේ අඩුපාඩු හොයන්නේ ක්‍රිකට් ප්ලේ කරන්න ගිහිල්ලාද? යන්න කලින් කළමනාකාරතුමා ඇතුළු ටීම් එක පත් කරගන්නකොට තෝරගන්නකොට මේ අඩුපාඩු අංග සම්පූර්ණ කරලා ඒවට ෆේස් කරන්න පුළුවන් විදිය ටීම් එකක් නෙමෙයි තරම් යන්නේ. දැන් එතෙන්ට ගිහිල්ලා ඒකේ අඩුපාඩු වුණා අපේ අතින් මෙව්වා වුණා ඒවා වුණා කියන එක නෙමෙයිනේ ජනතාව අපේ රසිකයෝ බලාපොරොත්තු වෙන්නේ. දැන් ඔබ කියනවා අපේ අතින් අඩුපාඩු සිද්ධ වුණා ඒවා පිළිගන්නවා කියලා. ඒවා කිසිසේත් ප්‍රේක්ෂක පිළිගන්නේ නැහැ. දැන් අපිට අද ICC නැති වුණේ කනගාටුව තියෙන ප්‍රේක්ෂකයන්ට සහ ජනතාවට. දැන් ඔබතුමාලාගේ මොනවල් දැක්කම අපිට තේරෙනවා ඊටම දුක්බරව එන්නේ. දැන් ජොබ් එක නැති වුණා හා සමානයිනේ. දැන් අපි හරියට මේ දෙක මෙතනින් ලංකාවෙන් තේරුම්කාරක සභාවෙන් හරි මොකෙන් හරි ටීම් එකක් තෝරගෙන හරි ටීම් එකක් අරන් ගියා නම් ওই ප්‍රශ්නේ වෙන්නේ නැහැ නේද? අපි ඒක හරි අමුතු ප්‍රශ්නයක්. මොකද මටත් හිතා ගන්න බෑ කොහොමද ඔබට ඒ උත්තරේ දෙන්නේ කියන එක.
අපි අවුරුදු දෙකක් ප්ලෑන් කරලා මේ ටීම් එක තරඟ 30 ගානකට සහභාගී වෙලා වුන් ජයග්‍රහණය ලබාගෙන ආසියානු කුසලානෙකුත් දිනලේ අනිත් එකේ ෆයිනල් එකට ආවන් පස්සේ අපි හිතනවා අපි ඒ තෝරගත්තු කණ්ඩායම හරි කියන එක. නමුත් එතන ගිහිල්ලා ලෝකෙත් එක්ක ලෝක කුසලානයකදී සෙල්ලම් කරද්දී අනිත් කණ්ඩායම් එක්ක අපි වැරදි කරන එක ඒක ස්වභාවික දෙයක්. ඒ කියන්නේ අපි උනත් ඕන ක්‍රීඩකයෙක් අපි සෙල්ලම් කරන කාලේ උනත් අපි අතින් වැරදි වෙනවා. අපි කොච්චර දක්ෂතා තිබ්බත් ඒවෙම අපිට ඕන වෙලාවට ඒ විදිහට කරන්න බෑ. ඒක අත්දැකීම් එක්ක ඒ අනුව එන දෙයක්. ඉතින් ක්‍රීඩකයන් අපි දන්නේ කොහොමද සෙල්ලම් කරන්නේ ටූර්නමන්ට් එකකට ගිහිල්ලා. අපි හදන්නේ හොඳම කණ්ඩායම, කුසලතාවයන් තියෙන හොඳම කණ්ඩායම ඉදිරිපත් කරන්න. ඉතින් ඒ අනුව තමයි තේරීම් කළා ඒ දේ කරන්නේ. ඉතින් ඒ තේරීම් කරලා ඒ දේ කරලා අපි අතින් වැරදි වුණොත් තරඟාවලියකදී ඒක ස්වභාවික දෙයක්. අපි ඒක අත උස්සලා පිළිගන්න ඕනේ. අපි හොඳට සෙල්ලම් කරේ නැහැ කියලා. නෑ එහෙම කිසිම ක්‍රීඩකයෙක් ගියේ නෑ නුසුදුසු ක්‍රීඩකයෝ. අපිට එකම දේ තිබ්බේ අපිට ආබාධ වලට ලක් වෙලා තිබ්බේ හින්දා අපිට පළවෙනි ඒ කියන්නේ අපිට ගෙනියන්න ඕනම ක්‍රීඩකයන් අපිට ගෙනියන්න බැරි වුණා. අන්න එතනයි තියෙන්නේ. නමුත් අපිට ඒ ආබාධ වලට ලක් වුණාම ඒ දේ අපිට ඒ පාලනය අපිට කරන්න බෑ. ඒ වගේම මහත්තයා දැන් අපි ආයේ වංකනේ ක්‍රීඩාංගණයේ තරගය ගැන අවධානය යොමු කරොත් දැන් පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් කිව්වා මේ ඔබතුමාගේ කීපර තමයි එදා ටොස් එක දෙන්න ඉස්සෙල්ලාම බෝල් කරන්න කණ්ඩායම නායකයෙක් තීරණය කරේ කියලා කතාවක් තුන. දැන් ඔබතුමා සාධක වගේක් කිව්වා ඇයි අපි ඉස්සෙල්ලාම මේක මේ විදිහට ෆීල් කරන්න කියන එක. ඒ රෝහිත් ශර්මත් එදා කියනවා අපි ටොස් එක දින්නා නම් අපි බැට් කරන්න තමයි කිව්වේ කියලා. මේ කතාව ඇත්තද මොකක්ද මේ ඉස්සෙල්ලාම ෆීල් කරන්න ඔය මම අර කිව්වා වගේ අපි හිතපු සාධක අපේ ක්‍රීඩකයන්ගේ දක්ෂතාවය අනුව මේ දේ කරොත් ඒ වෙලාවේ හොඳයි කියන එක. රෝහිත් බැට් කරන්න හිටියා කියන එක මම දන්නේ නැහැ. මම ඉතින් ඒක කියලා තිබ්බා. නමුත් සමහරට ඒගොල්ලෝ විකට් එකේ ඩැම්ප්නස් එක ගැන හිතන්නේ නැතුව ඇති. මොකද ඔහුත් පළවෙනි බෝලේ දෙවෙනි බෝලේ අවුට් වුණාම ඔහුත් පුදුමුණා ඒ විකට් එක කොහොමද හැසිරුනේ කියලා පළවෙනි ඕවර් 10යි. අපි අර උඩ පන්දු ටික ලබා ගත්තා නම් අපිට ඒ පාලනයක් තිබ්බනම් ඒ වෙලාවේ මම හිතනවා අපිට ලොකු දෙයක් කරන්න තිබ්බ කියලා. ඒක අපි සාකච්ඡා කරලා ගන්න තීරණයක්. ඔබ කිව්වා පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරයෙක් යම් දෙයක් කිව්වා කියලා. මම හිතන්නේ පාර්ලිමේන්තු වරප්‍රසාද තියාගෙන ඇතුලේ කතා කරන්න පුළුවන් පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට පමණයි. ඉතින් මම හිතන්නේ ඔහු ඒ හින්දා ඒක කියන්නේ නැති. ඔහුට තියෙනවා නම් වෙනත් කරුණක් කාරණයක් කියන්න ඔහුට පුළුවන් එළිය ඇවිල්ලා ඒක කියලා. මම හිතන්නේ ක්‍රීඩා අමාත්‍යාංශයේ තියෙනවා යුනිට් එකක්. ඒ යුනිට් එකට උනත් ඔහුට ඒ දේ ප්‍රකාශ කරන්න අයිතියක් තියෙනවා. මම හිතනවා එහෙම දෙයක් තියෙනවා නම් ඔහු ඒක කියයි කියලා. නමුත් අර පාර්ලිමේන්තු වරප්‍රසාද තියාගෙන ඇතුලේ කතා කරන එකට මම උත්තර දෙන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මේ ප්‍රශ්නේ අපුස්වන්නත් දැන් මේ ප්‍රමෝද්‍ය වික්‍රමසිංහ මහත්තයා කිව්වා ලංකාවට ආපිලාවේ කිව්වා මේ තරග පරාජයන් පිටුපස්සේ කුමන්ත්‍රණයක් තිබ්බා කියලා. ඒ නිසා මේ ක්‍රීඩකයන්ට යම් බලපෑමක් එල්ල වුණා කියලා ඒ කියන ප්‍රකාශය සහ එහෙම මොකක්ද ප්‍රශ්නයක් තිබ්බද අතන මේ ක්‍රීඩකයන්ට? ඒක අහන්න ඕන ප්‍රමෝද් වික්‍රමසිංහ මහත්මයාගේ. අපි ඊළඟ ප්‍රශ්නෙට යමු. මම බන්දුල සමන් වතුරේ ගම 1996 ඉඳලා මේ වෙන විට ලෝක කුසලාන ක්‍රිකට් තරගවල 5ක් සජීවී විකාශය කිරීම සහ මාධ්‍යකරණ ඒදීත් වෙන ඒ රටවල් වලදී මම හිතන්නේ මහේල් මට හම් වෙලා තියෙනවා කියපු වතාවක්ම මේ ප්‍රශ්නේ මහේලට යොමු කරන්නේ මේ තරගයට පරාජයටපත් වෙද්දී විශේෂ අමාත්‍යවරයා ඒ වගේම മന്ത്രിවරු ප්‍රවෘත්ති සාකච්ඡා පවත්වමින් ඔබගේ පඩිනඩි පිළිබඳව තරඟ පරාජය පිළිබඳව තේරීම් කබඩු පිළිබඳව නම් විද අන්දමින් නිර්දේශ ලෙස විවේචනය කරන අවස්ථා අපිට දකින්න ලැබුණා. හැබැයි මා කිසිදාක අර පසුගිය තරඟාවලි 5 තුලදීවත් කිසිම රටක එවැනි තත්වයක විවේචනයට ලක් වෙන කණ්ඩායමක් නෑ. පුළුවන් තරම් එංගලන්තයේදී ඔවුන්ගේ ජාතික කුඩිය පවා හැම ගෙදරම ඔසවා තිබුණා. මා දැක්කා මන්ද කණ්ඩායමට ශක්තියක් ලබා දෙන්න. හැබැයි අපේ රටේ දකින්න ලැබුණේ විශේෂ ඇමතිවරයා නිර්දේශ ලෙස විවේචනය කරනවා. ඔබගේ පඩිනඩි පවා ගෙවීම් පිළිබඳව පවා කතා කළා. දෙවෙනි ප්‍රශ්නේ මා නායකයාට යොමු කරන අපේ කුසල් මෙන්ඩිස්ට ඔබට යම් කිසි විදියකින් තරගේ පරාජය වෙද්දී මේ විදියට පරාජය වෙන්නට ඕනද කියා විශේෂයෙන්ම ක්‍රිකට් පාලක මණ්ඩලයෙන් එහෙම නැත්නම් යම් කිසි කෙනෙක් මරණ තර්ජනයක් හෝ කිසියම් විදිය තර්ජනයක් එල්ල කරාද කියන එක දැනගන්න කැමතියි. බොහොම ස්තුතියි. මහේල පළවෙනි මුලින්ම මම කියන්න කැමතියි
අපේ ජනතාවගෙන් මැච් බලන සියලු දෙනාගෙන්ම සමාව ඉල්ලනවා. මොකද මම ටීම් එක වෙනුවෙන් නායකයා විදියට හැමෝම බලාපොරොත්තු වෙලා හිටියේ අපි වර්ල්ඩ් කප් එක හොඳින් කරන එක තමයි බලාගෙන හිටියේ. ඉතින් අපි තර්ජන කියන එක නම් මට එහෙම ආවේ නැහැ. අත්ම ගත මං හිතනවා ටීම් එක කිසිම කෙනෙක්ට ඒක ආවේ නැහැ කියලා. අපි මං කලින් කිව්වා වගේ හැම තරඟයක්ම අපි ගියේ ජයග්‍රහණය කරන්න. ඉතින් මම තරඟ දෙකකින් පසු තමයි නායකත්වය මට හම්බුනේ. ඉතින් දසුන් අයියා ඉන්ජරියක් වුණාට පස්සේ ඉතින් කලින් මහේල අයියා ගොඩක් දේවල් කිව්වා ටීම් එකේ මොන විදියටද අපිට බලපෑම් ආවේ. කියන්නේ ඉන්ජරි සෑහෙන ඉන්ජරි ප්‍රමාණයක් ආවා ටීම් එකේ. එතකොට අපිට වනිදු අසරන් කියන ක්‍රීඩකයා වර්ල්ඩ් කප් එකට සහභාගී වෙන්න බැරි වුණා. ඒ කියන්නේ ක්වොලිෆයි වලදී වනිදුකින් අපි 100ට ටීම් එක 140ක් 50ක් ලඟ එන්නේ යාගෙන් දේවල් බලාපොරොත්තු වුණා. ඒ කියන්නේ යා කරා ඒ දිගටම. ඉතින් අපිට යා නැති එකෙන් ගොඩ ලොකු පාඩුවක් වුණා ටීම් එකට. ඉතින් මට දකින්නේ අපි තරඟ කරද්දී හැම තරඟයකදීම අපි ගියේ සමන්ට උපරිම 100ක් දෙන්න තරම